හායි Senima. ඇත්තටම මම මේක ඔයාලට තෑන්ක් යූ කරන්න තමා මේක කෝල් එක ගන්නෙ. ප්‍රධානම දේ තමා මට අවුරුදු 7ක 8ක විතර එක්ස්පීරියන්ස් එකක් තිබුණා ඉන්වෙස්ටිං වලින්. ඒ වුණාට මට දැනුණ සමහර දේවල් තිබ්බා, සමහර බේසික්ස් දේවල් මම තාම හරියට කවර් කරගෙන නැහැ කියලා. එතකොට ඒක නිසා තමයි මම ඔයාගේ ක්ලාස් එකට ජොයින් වෙන්න ප්‍රධාන වශයෙන්ම හේතුව වුණේ. ඊට පස්සේ ඊට අමතරව මම ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර්යි ඒ වගේ පොත් කොහොම හරි 6-7ක් වගේ කියවලා තිබ්බා. හැබැයි ඒ තිබුණ සමහර දේවල් වල තිබුණ තියරිස් හරියට මම තේරුම් ගන්න නැහැ කියලා තේරුණේ ඔයාගේ එකට ජොයින් වුණාට පස්සේ. ඒකට ප්‍රධානම හේතුව තමයි සමහර දේවල් අපි ඒවා ඒ මාකට් වලට ලියලා තියෙන හින්දා ලංකාවට ගැලපෙන විදියට මැච් කරගන්න හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕන. ඒ දේ ඇත්තටම මට මේ කෝස් එක through හම්බුණා. මම අර කලින් කිව්වා වගේ ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. ඊට අමතරව මට තියෙන්නේ ෆයිනෑන්ෂල් ඩිග්‍රී එකක් නෙවෙයි. මට තියෙන වෙනම එඩියුකේෂන් බෑග්ග්‍රවුන්ඩ් එකක්. මේකේදී එතකොට ඔයා බේසික් ෆයිනෑන්ෂල් මේවා ඉඳලා ගොඩාක් ඇඩ්වාන්ස් ෆයිනෑන්ෂල් දේවල් කවර් කරනවා ඔයාගේ කෝස් එක තුලදී. එතකොට මට ගොඩාක් අර ෆයිනෑන්ෂල් රිලේටඩ් ඒ ගැප් එක අඩු කරගන්න ගොඩාක් මේ කෝස් එක හේතු වුණා. අනිත් වැදගත් දේම තමයි දැන් අර මං කලින් කිව්වා වගේ අපිට අර සමහර පොත් ගොඩාක් කියවපුවාම ඒ පොත්වල තියෙන සමහර තියරි කම්ප්ලික්ට් වෙනවා. හැබැයි ඔයා ඒ ටික හරියටම කම්ප්ලික්ට් වෙන්නේ මොකද්ද හේතුව, ඒ ටික කොහොමද අපි මැච් කරගන්නේ, ඒ ටික ඔක්කොම හරියටම කියලා දෙනවා. අනික ඉම්පෝටන්ට්ම දේ තමයි අපි සාමාන්‍යයෙන් ෂෙයා මාකට් එකේදී බේසිකලි මේන්ලි අපේ පේෂන්ට් එකයි සයිකොලොජි එකයි මතනේ ඩිපෙන්ඩ් වෙන්නේ. ඒ දේ ඔයා ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් බුක් එකේ තියෙන දේවල් අරන් හරියටම එක්ස්ප්ලেইন කරලා කියලා දෙනවා. ඒක අපි සාමාන්‍යයෙන් නෝමල් කියවනට වඩා 100,000 ගුණයක නොලෙජ් එකක් මේ කෝස් එක through මට ගන්න හම්බුණා. Again thank you very much for that valuable knowledge. මම විශ් කරනවා ගොඩක් අය මේ කෝස් එකට එකතු වෙලා ගොඩක් අයට ගොඩක් දේවල් ඉගෙන ගන්න හම්බ වෙයි කියලා. Thank you very much.